ඒ කපන්න ඕන, කපන්න ඕන. කපන්න ඕන. ඒක උඩට ගෙට ගන්න පුළුවන් නේද? මේ වුණාට බෑනේ පිලා පෙට්ටිය සම්පූර්ණ කරලා. සම්පූර්ණ කරලා නැති නිසා බෑ නේ. මේ තියෙන. බිත්තර මොකවත් නෑ හිස්ස. මොනවත්ම නෑ හිස්ස. ඒක උඩ. ඔය ගැට ගහලා දෙන්න. එයාලා. පැන් සෙට් එක දෙනවා කියලා පිලා පෙට්ටිය සම්පූර්ණ. අහගෙන ඉඳලා නෑ මං. මේක නෑ නේ 4යි 5යි තියෙන්නේ. ගැට ගහලා දෙන්න. රාමු තියෙනවනේ නේ තියලා ඕකේ ආයේ නෑ රාමු. ගැට ගහන්න එනවා. නෑ මේක නෑ අර අතන මම වද කරන්න එනවා. ඔය පිහි දාලා ගමු. අර පිහිය දෙන්න. ඇදලා ගන්න පිහිය. මිස් නෑ කවුලක් නැද්ද කැඩිලා? අර මේ කමන්න. අරක සුද්ධ කරන්න. පොඩි පිහිය කාගාවද? නෑ නෑ නෑ. මේක එක පොළකින් බැන්දත් ඇතිද? ඕක අනිත් පැත්ත හරව ගන්න ඕන. දෙපොළෙන්ම බඳින්න. අප වදේ නේ. ඔව් මේ රාමුවත් අරගෙන දෙපැත්තෙන් අල්ලගත්තා නම් හරි වදේ. ඕකේ පිස්ස පිස් දාලා බඳින වදේ. ඒක ටිකක් පොඩ්ඩක් දෙන්න බලන්න. තියෙනවා. අල්ලන්න. ඒක අයින් කරන්න. මේ සමාන්තරව වගේ බඳින්න. එකයිද බඳින්නේ? දෙකක් ටික උඩ යට උඩ යට. මේ දෙකක් දාමු තව. ඔය දෙකක් දැම්ම ඇති. දෙකක් දැම්ම නැති. නැත්තම් වැඩ වැඩි වෙනවා කට්ටියන්ට..